හරි ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ඉතින් ගොඩක් අය මගෙන් අහපු දෙයක් තමයි මේ පොඩි කැපිටල් එකක් තියෙන එක්කෙනෙකුට කැපිටල් එක ග්‍රෝ කරගන්න තියෙන ක්‍රම මොනවද කියලා. විශේෂයෙන්ම අපි P2P එකෙන් නැත්නම් අපි Binance එකෙන් අපි P2P වලින් buy කරන්නේ නැතුව අපිට කිසිම වියදමක් නැතුව අපි කොහොමද කැපිටල් එක ග්‍රෝ කරගන්නේ කියලා. මේකට හොඳම ක්‍රමය තමයි අපිට exchanges කීපයක account හදාගෙන ඒ exchange වලින් කාලෙන් කාලට ලොකු rewards දෙනවා. විශේෂයෙන්ම referral link වලින් එහෙම ගියාම ලොකු rewards දෙනවා. ඒව ගන්න එක තමයි හොඳම ක්‍රමය. මොකද ඔය airdrops එහෙම ගන්න ගියාට පස්සේ ඒ වගේ ලොකු වැඩ ගොඩක් තියෙනවා කරන්න social media share කරන්නයි ලොකු දේවල් තියෙනවා. සමහර වෙලාවට ඒ airdrops අපිට හම්බෙන්නේ නැහැ. හම්බුණාට ඒ වගේ සමහර වෙලාවට value එකකුත් නැහැ. ඉතින් අපිට පුළුවන් නම් account කීපයක් හදාගන්න exchanges කීපයක Binance ඇරුණාම මේ වගේ අපිට rewards ගන්න පුළුවන්. ඉතින් මම අද කතා කරන්නේ මේ bitget එක. ඒකේ මේ දවස්වල හොඳ rewards කීපයක් යනවා. ඒක ඔයාලට පෙන්නන්න. ඉතින් මේ rewards ගන්න පුළුවන් link එක මම පල්ලා description එකේ දාන්නම් bitget එකේ. ඒ link එකෙන් ගියාට පස්සේ තමයි ඔයාලට මේ විදිහේ rewards හම්බෙන්නේ. ඒ link එක click කරලා account එකක් හදාගන්න. ඔයාගේ email එකයි phone number එකයි ඇති. පස්සේ ඔයාලට ඕන නම් KYC verification එක කරගන්න පුළුවන්. ලේසියෙන්ම ඔයාගේ අපේ ලංකාවේ ID එකට KYC verification එක කරගන්න පුළුවන්. ඊට පස්සේ අනික් platform වල Binance එකේ නෝ ඔය කොහොමද ඇති. ඊට පස්සේ Bybit එක, Finex එක, kucoin එක ඔය හැම එකම මේ වගේ බෝනස් අපිට හම්බ වෙනවා. ඒ හැම exchange එකකම බෝනස් ගන්න නැත්නම් rewards ගන්න පුළුවන් links මම පල්ලේ description එකේ දාන්න. ඒවට ගිහිල්ලා free account හදාගන්න. හැමදාම ගිහිල්ලා බලන්න මොනවාද හම්බෙන්නේ rewards කියලා. ඉතින් මේ දවස්වල මේ bitget එකේ තියෙන rewards මගේ අරගන්න එපා. හරි අපි දැන් බලමු මොනවාද rewards කියලා. මෙන්න මෙතන දෙනවා මේ daily check-in කියලා. මේකෙන් මේ platform එකට daily එනවට නිකන් check in වෙනවට නිකන් login වෙනවටත් දෙනවා right. දැන් මම අද ඩොලර් එකක් ගත්ත මේක අලුතෙන් දාලා තිබුණේ. හෙට ඩොලර් 5ක් මට හම්බ වෙනවා නිකන් මේක site එක log වෙනවට right. ඊට පස්සේ තුන්වෙනි දවසේ ඩොලර් 3යි ඊට පස්සේ 5යි පස්වෙනි දවසේ ඩොලර් 10ක් හම්බ වෙනවා. මේක all together ඩොලර් 26ක් ගන්න පුළුවන් නිකන් log වෙනකොට. ඉතින් මෙතන reward cent එකට ආවට පස්සේ තව bonus එකක් මට claim කරන්න පුළුවන් වෙලා තියෙනවා මේ daily spot trade කියන එක. Complete a spot trade of at least 20 USDT. මේක ඉතින් මගේ අනිවාර්යෙන් 20 USDT වඩා වැඩි නිසා මට ඒක claim කරන්න පුළුවන්. මම ඒක click කරනවා. ඊට පස්සේ මට claim කියලා ආවා ඩොලර් 10ක් ආවා. මේ තව ගොඩක් bonuses ගන්න පුළුවන්. මේ bonuses වලට අමතරව මේ bonus coupons උත් තියෙනවා right. ඒ කියන්නේ spot coupon තියෙනවා, future coupon තියෙනවා right. ඊට පස්සේ මේ වගේ ගොඩක් coupon දෙන මේ අපිට redeem කරලා ගන්න පුළුවන්. ඊට පස්සේ වැදගත්ම දේ තමයි මෙන්න මේ අලුත් reward එකක් ඇවිල්ලා තියෙනවා. මේ daily task යටතේ මේ ඩොලර් 10ක් වාට හම්බ වෙනවලු daily deposit එකක් කරොත්. හැබැයි මේකට කීයක් වුණත් කමන්නේ. ඒ කියන්නේ ඩොලර් 10ක් වුණත් කමන්නේ. deposit any amount and you can get $10. ඉතින් on chain deposit වලට අපිට මේක on chain deposit තමයි කරන්න වෙන්නේ. මොකද credit card වලින් බෑනේ. ඒක ඩොලර් 10ක් ගත්තොත් මේක deposit කරොත් තව ඩොලර් 10ක් හම්බ වෙනවා. ඊට පස්සේ වාට කවුරු හරි invite කරලා ඕන්න තව ඩොලර් 5ක් ගන්න පුළුවන්. ඊට පස්සේ future trade කර මම මේ bitget එකේ මම future trading කරන්නේ. මම spot trading තමයි bitget එක කරන්නේ. මම future trading වලට use කරන්නේ Binance එකයි Bybit එකයි. future trade කරොත් ඔයාට ඩොලර් 10ක් ඒත් හොයාගන්න පුළුවන්. එතකොට අපිට මගේ බෝනස් ගත්තට පස්සේ මට කලින් ඩොලර් 3 හම්බෙලා තියෙනවා. ඊට පස්සේ දැන් ඩොලර් 10ක් මෙතන මම ගත්තේ මේ ස්පොට් ට්‍රේඩින් එකේ මට ඩොලර් 10ක් හම්බෙලා තියෙනවා right. ඊට පස්සේ මේවා ක්ලික් කරලා බලමු අපි. ඊට පස්සේ මේ වගේ අර පොඩි ගේම් එකක් වගේ තියෙනවා. ඔයාට සහභාගී වෙන්න පුළුවන්. නිකන් දිනුම් මැදීමක් වගේ. ඔයාට වෙන next power lotto කියලා පැය 7ක් තියෙනවා. ඊට පස්සේ මෙතන පළ ටික join lotto කියලා මේ lottery එකට ඔයාට join වෙන්න පුළුවන්. ඔයාට වෙන දැනට join වෙලා ඉන්නේ 302ක් වගේ කට්ටිය join වෙලා ඉන්නේ. ඉතින් ඔයාටත් bitget account එකක් නැත්නම් අදම bitget account එකක් open කරන්න කිසිම වියදමක් වාට යන්නේ නැහනේ. KYC verification එකත් මුලින් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට ඔයාගේ email එකෙනුයි phone number එකෙනුයි account එකක් open කරන්න පුළුවන්. මේ rewards ගන්න පුළුවන් වෙන link එකක් මම පල්ලා description එකේ දාන්නම්. ඒ link එකෙන් ගියාම ඔයාට මේ වගේ rewards හම්බෙයි. ඊට අමතරව ඔයාට වගේ trading fee එකෙන් 20% විතර off එකක් හම්බෙයි. right. ඉතින් ඒක ඔයාට හම්බෙන ලොකු chance එකක්. right. හරි එහෙනම් මොන හරි ප්‍රශ්න තිබ්බොත් අනිවාර්යෙන් comment section එකේ දාන්න. අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.